मैं अनिक पड़ी नहीं itu udah kok tembe ini. Oh. හරි දැන් ගන්න පාඩ වෙලා කට්ටියක පීසෙන් එන්න යන්නේ ඔය ඇත්තට රෙඩි වෙලා ඉන්න මොකද ගන්නෙ දැන් උදේ කෙලින්ම දැන් ඉස්සන ගන්න පුළුවන් හරවල ගන්න අන්න ලකි දැන් කාන්ටම සෙට් වෙලා තියෙනවා හරි දැන් අරගෙන ඔන්න මේ අර ගලමු. ඔව් ඒක ගලවන්න පුදුම. ඔව්. දැන් ගන්න රන්දි. මේ. ඔව් අල්ලන්න. හරි. මේ පීසා දෙනවා. කොහෙද දෙන්න කොහෙද දෙන්න? සක්කල් කියන්නේ. ඔව් තරත් දෙන්න ගන්න. එපා. මෙදින ගියා. ඔතන ගියා. අවුලන්නේ නේද? ආයෙත් ගියා. නැත්නම් අර Malu saya kan. Hari. Hari ada dengan HP dan apa. Ini niji dah. Ini niji dah. Ini ni. Lama ni dikarawan apa? නෑ මේකට ඉස්සු දැන් මේ වෙජිටේරියන් එකක් හදන්න. වෙජිටේරියන්. නෑ නෑ මහේෂ් කනවා මහේෂ් කියන අහුනොත් අක්කලා ඉතුවා. මහේෂ් වයිට් දෙන්නා. මහේෂ් වයිට් වගේ ඉන්නෝනේ. එන්න ඉස්සේ කවුනා ගුවන් රක්ෂණ දෙන්න.